उदाहरण प्रथम एक देख तुण वीडियो मम साक्षा प्रश्न सह सिद्धांत कोटा बलला हतरवन वीडियो बलनवन तमय यहा प्रतिफल गण पुलवाद अभी हम पलवे उदाहरण पलवन उदाहरण अदालोपेनवा मेन मेमस्ताने मम्मी स्पॉटलाइट मेन मेतन तीनवा पेहदिलोपेनवा कैरल सेंटेका तरुण सदहां करोपेन मे तीन कैरल सेंटेका मेतन अब डैशेम पेन्नी सी एच श्रीकांडया එවගේම ඔබ අමතක නොකර මතක තබා ගත යුතුයි මෙතන හැංගිච්ච වෙජ් එකක් තියෙන බව සාමාන්‍යයෙන් ඔබට ලබා දෙන ගැටලුවේදී බොහෝ දුරට වෙජ් එක පෙන්눔 කරන්නේ නැහැ එතකොට ඔබ දැනගන්න ඕනේ මෙතන හිඩන් හයිඩ්‍රජන් කෙනෙක් ඉන්න බව හොඳයි මෙම කාබන් පරමාණුවට යාබද කාබන් පරමාණු දෙක සංසන්දනය කරනකොට ඔබට පැහැදිලිවම පේනවා යාබද කාබන් පරමාණු දෙක එකිනෙකට වෙනස් කාණ්ඩ දෙකක් විදියට හැසිරෙනවා එකිනෙකට වෙනස් කාණ්ඩ දෙකක් විදියට හැසිරෙනවා කියලා කියන්න හේතුව තමා ඔබට පේනවා උඩට තියෙන කාබන් පරමාණුව කෙලින්ම කාබන් පරමාණුව ද්විත්ව බන්ධනයකට සම්බන්ධයි නමුත් මේ පැත්තේ තියෙන කාබන් පරමාණුව sp3 මුහුම් කරන කාබන් පරමාණුවක් ඊට පසුව තමයි sp2 කාබන් කෙනෙකුට සම්බන්ධ වෙන්නේ ඔබට පේනවා කාබන් දිගාතින් ගත්තත් කාබන් පරමාණු දෙකක් අතර දිග ප්‍රමාණයක් තියෙනවා වම් පැත්තෙන් දකුණු පැත්තේ එක ප්‍රමාණයේ ද්විත්ව බන්ධනයට හම්බ වෙන්නේ යනුව අපිට පේනවා එකිනෙකට වෙනස් කාණ්ඩ දෙකක් තමයි දෙපැත්තේ ඉන්නේ කියලා. යනුව මෙතන ඉන්න කාබන් සහ මෙතන ඉන්න කාබන් කියන එකිනෙකට වෙනස් කාණ්ඩ දෙකක්. ඊට අමතරව හයිඩ්‍රජන් සහ CH3 එකිනෙකට වෙනස් කාණ්ඩ දෙකක්. හොඳයි. මෙතන කාබන් අපිට පේනවා බන්ධන හතරක් තිබිය යුතුයි. බන්ධන දෙකයි මෙතන පෙන්වුම් කරලා තියෙන්නේ. පල්ලෙහාට බන්ධනයත් එක බන්ධන තුනයි. ඒ වගේම මෙතන අපිට අමතක නොකර යුතුයි මෙතන තව හයිඩ්‍රජන් කෙනෙක් සිටින බව. ඒ අනුව මෙතන ඉන්න කාබන් මම මේ ස්පොට්ලයිට් එකෙන් පෙන්වන්න ඉන්නේ කාබන් මේ කාබන්ගේ සම්බන්ධතාවය අපි බලමු මේ කාබන් සවි වෙලා ඉන්නේ තවත් කාබන් පරමාණු දෙකකට මොකද ද්විත්ව බන්ධනය අපි සලකන්නේ කාබන් පරමාණු දෙකක් විදියට සහ හයිඩ්‍රජන් පරමාණුවකට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ මේ ඉන්නේ මෙන්න මෙතන ඉන්න කාබන් තමයි මම මේ මෙතනින් ඔබට නිරූපණය කරලා තියෙන්නේ මේ කාබන් පරමාණු දෙකක් කියලා සැලකුවේ ද්විත්ව බන්ධනයක් නිසා ඒ වගේම මෙතනදී අපි සැලකුවොත් මෙතන ඔබ දන්නවා හයිඩ්‍රජන් දෙදෙනෙක් ඉන්නවා යනවා මෙතන ඉන්න කාබන් පරමාණුව සම්බන්ධ වෙලා ඉන්නේ හයිඩ්‍රජන් පරමාණු දෙකකටත් ඒ වගේම ප්‍රමුඛතාවය අතින් ගත්තම මෙන්න මේ උඩ ඉන්න කාබන්ටත් කනෙක්ට් වෙලා ඉන්නවා යනවා තවත් කාබන් පරමාණුවකට සහ හයිඩ්‍රජන් පරමාණු දෙකකට තමයි මෙතන ඉන්න කාබන් පරමාණුව සම්බන්ධ වෙලා තියෙන්නේ හොඳයි රයිට් දැන් අපි සම්බන්ධතාවය පිළිබඳව හොඳ අවබෝධයක් ගත්තා සම්බන්ධ වෙලා තියෙන ආකාරය මේක පැහැදිලි කරගන්නේ නැතුව ඔබට RS නිගමනය කිරීම අපහසුයි හොඳයි දැන් අපි බලමු ප්‍රයොරිටි නම්බර් එක ලබා දෙන විදිය කාබන් පරමාණු දෙකකටම සම්බන්ධ වෙලා තියෙන නිසා මේ අංක 1 වෙන්න ඕනේ මෙතන කාබන් පරමාණු එකකට ප්‍රමණය සම්බන්ධ වෙලා තියෙන මේක අංක 2 වෙන්න ඕනේ CH3 ට සම්බන්ධ කරලා තියෙන අංක 3 වෙන්න ඕනේ ඒ වගේම හයිඩ්‍රජන් අංක 4 වෙන්න ඕනේ දැන් ඔබ විසින් තීරණය කළ යුතුයි ස්වැප් රූල් එක භාවිතා කරනවද නැද්ද මම තුන්වෙනි වීඩියෝ එකේදී ඔබට පැහැදිලි කරා ස්වැප් රූල් එක කියන්නේ මොකක්ද කියන එක මෙතනදී ඔබට පේනවා අංක 4 වැටිලා තියෙන්නේ pointing into the page නෙමෙයි පොතේ තලයෙන් ඇතුළට නෙමෙයි අංක 4 ලැබිලා තියෙන්නේ පොතේ තලයෙන් ඉවතට ඒ කියන්නේ වෙජ් එකකට තමයි ලැබිලා තියෙන්නේ ඒ නිසා ඔබ ස්වැප් රූල් එක පාවිච්චි කළ යුතුයි අංක 4 කැපන්න කපලා අංක 3 දාමු අංක 3 කපලා අංක 4 අපි डैश विधियाट हदागा पेनवा अरेजमेंट तीन दुनमेंट एंटी क्लॉक वाइज नम तपिदा स्वेप्रोल पावचीकरण वाणी लबागण कन्फिगरेशन अनिवार्य मारू कल मेके सब कन्फिगरेशन विनोणे आर कन्फिगरेशन विन बब इतम पेहद्रियो मतक आगे अभी इलगट कथाकू मेके बेबन उदाहरण वेन्नी के හොඳයි දෙවන උදාහරණයේදී අපිට පැහැදිලිවම පේනවා OH කාණ්ඩයකට සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මෙතන තියෙන කයිරල් සෙන්ට් එක මම අපිට පැහැදිලි කරන්නේ කයිරල් සෙන්ට් එක අඳුනා ගැනීම වැදගත් මේ තරු ලකුණක් දාලා තියෙන කයිරල් සෙන්ට් එක මොකද දන්නව අපිට මේ පැත්තෙන් තියෙන වෙනස් කාණ්ඩයක් වෙනස් කාබන් පරමාණුවක් තියෙන්නේ මෙතන තියෙන වෙනස් කාබන් පරමාණුවක් ද්විත්ව බන්ධනයක් ලැබිලා තියෙනවා ෆ්ලුවරෙන් සහ OH කියන්නේ තවත් වෙනත් කාණ්ඩ දෙකක්
මෙතන අංක 1 එන්න ඕනේ ෆ්ලුවරින් ඔබ දන්නවා ඔක්සිජන්ට පසුව තමයි ෆ්ලුවරින් දෙන්නේ ඒ නිසා ප්‍රයොරිටි නම්බර් එක ෆ්ලුවරින් දෙක වෙන්න ඕනේ ඔක්සිජන්ට දෙක වෙන්න ඕනේ මෙතනත් ඉන්නේ කාබන් පරමාණුවක් මෙතනත් ඉන්නේ කාබන් පරමාණුවක් මෙතන කාබන් පරමාණුව ද්විත්ව බන්ධනයකට සම්බන්ධයි ඒක CCH වෙන්න ඕනේ දැන් ඔබ දන්නවා ඒක ඉක්මනින් කොහොමද මේක ගන්න කියලා මෙතන කාබන් පරමාණුවකට සහ හයිඩ්‍රජන් පරමාණු දෙකකට සම්බන්ධ වෙලා තියෙනවා මොකද මෙතන ඉන්න කාබන් පරමාණුව තමයි මේ නිරූපණය කරලා තියෙන්නේ හොඳයි දැන් අපි අංක ලබා දීම सिद्ध කරමු අංක ලබා දීමේදී අපිට පැහැදිලිවම පේනවා කාබන් අංක කාබන් පරමාණු දෙකෙන් වඩා ප්‍රයොරිටි නම්බර් එකක් ඉන්නේ කාබන් පරමාණු දෙකක් තියෙන ස්ථානයේ ඒ නිසා මේක 3 වෙන්න ඕනේ මේක අංක 4 වෙන්න ඕනේ දැන් ඔබට නැවතත් පේනවා අංක 4 ලැබිලා තියෙන්නේ point 10 into the page නෙමෙයි තනි තලයට ඒ නිසා ඔබ ඉතාලම පැහැදිලිව මතක තබා ගන්න swap rule එක මෙහිදී පාවිච්චි කරන්න සිද්ධ වෙන බව යනු අංක 2 කපල අංක 4 මෙතනට අංක 4 කපල අංක 2 මෙතනට යොදන්න ඕනේ යනු දැන් අපිට පේනවා 1 2 3 arrangement එක තියෙන anti clockwise ඒ කියන්නේ S arrangement එකේ අපි swap rule එක පාවිච්චි කරලා තියෙන නිසා මේක ඇත්තම arrangement එක වෙන්න ඕනේ R බව ඔබට දැන් පැහැදිලි වෙනවා හොඳයි ප්‍රයොරිටි ලබා දීමට හැකියාවක් නැහැ මොකද කාබන් පරමාණු හතරම සමානයි සහ මේක ඔබ දන්නවා මේ තියෙන ෆිෂර් ප්‍රොජෙක්ෂන් මොලිකියුල් එක ෆිෂර් ප්‍රොජෙක්ෂන් මොලිකියුල් එක අපි දන්නවා ඩෑෂස් දෙකක් ඒ කියන්නේ පොතේ තලයෙන් එලියට සහ පොතේ තලයෙන් ඉවතට තියෙන එක තමයි මේ නිරූපණය කරලා තියෙන්නේ කියලා මතක තබා ගැනීම අතිශය වැදගත් නැත්නම් ඔබට සංකීර්ණතාවය එනවා swap rule එකේ දීමේදී හොඳයි මෙතන ඉන්න කාබන් පරමාණු වල ට්‍රිපල් බොන්ඩ් එකක් තියෙන්නේ ඒ අනුව කාබන් සම්බන්ධ වෙලා තියෙන කාබන් පරමාණු තුනකට උඩ පේනවා කාබන් පරමාණුව සම්බන්ධ වෙලා ඉන්න ඔක්සිජන් පරමාණු දෙකකට සහ හයිඩ්‍රජන්ට මොකද අපි සිංගල් බොන්ඩ් එකක් ඩබල් බොන්ඩ් එක සිංගල් බොන්ඩ් දෙකක් විදිහට සලකන්නේ වම් පැත්තට ගත්තම පේනවා තවත් කාබන් පරමාණුවකට සහ හයිඩ්‍රජන් පරමාණු දෙකකට සම්බන්ධ වෙලා තියෙන බව මේ කාබන් පරමාණු තමයි මේ නිරූපණය කරලා තියෙන්නේ පහළ සැලකුවම ඔබට පේනවා කාබන් පරමාණු දෙකකට සහ හයිඩ්‍රජන්ට සම්බන්ධ වෙලා තියෙන බව රයිට් දැන් අපි ප්‍රයොරිටි ලබා දෙන්න බලමු ප්‍රයොරිටි ලබා දීමේදී ඔබ දන්නවා කාබන් පරමාණු ඔක්සිජන් පරමාණු දෙකක් තියෙන එකට අංක 1 ලබා දෙන්න ඕනේ කාබන් පරමාණු තුනක් තියෙන තැනට අංක 2 ලබා දෙන්න ඕනේ කාබන් පරමාණු දෙකක් තියෙන ස්ථානයට අංක 3 ලබා දෙමු කාබන් පරමාණුවක් සහ හයිඩ්‍රජන් පරමාණු දෙකක් තියෙන ස්ථානයට අපි අංක 4 ලබා දෙමු දැන් ඔබට පේනවා අංක 4 මම ස්පොට්ලයිට් එකෙන් පෙන්වන්නේ අංක 4 ලැබිලා තියෙන්නේ මේකට අනුව නම් මෙන්න මෙතනට අනුව වෙජ් එකකට වෙජ් එකකට ආවම අපි swap rule එක පාවිච්චි කළ යුතුයි වෙජ් එකකට අවිල්ලා තියෙනවා නම් නැත්තම් ඔබට තීරණයක් ගන්න බෑ ඒ නිසා අපි මෙතන මොකද කරන්නේ අංක 4 ඉවත් කරනවා අංක 1 සමග 1ට 4ත් 4ට 1ත් පාවිච්චි කරනවා ඔබට අවශ්‍ය නම් නමුත් මම මෙතන ගත්තේ 4 සහ 1 මෙම ඉහළ ස්ථාන දෙකේ ක්‍රොස් එකක් ගත්තේ ඔබට අවශ්‍ය නම් පහළ ක්‍රොස් එක ගන්න පුළුවන් මොකද 3 ඉන්නේ ඩෑෂ් එක වෙන නිසා කිසිම ප්‍රශ්නයක් නැ නංගී මල්ලියේ ඔබට දෙකම ක්‍රොස් කරලා ගන්න පුළුවන් ඔබ අනිත් විදියටත් උත්සාහ කර බලන්න මම මේ කියන ක්‍රමවේදය නිවැරදිද කියලා ඒ අනුව 1 2 3 ඔබට ලැබෙන්නේ මේ අතට 1 2 3 ඔබට ලැබිලා තියෙන්නේ R clockwise configuration එකකින් ඒ අනුව R කියන එක අපි මාරු කරන්න ඕනේ මොකද අපි මෙතනදී swap rule එක පාවිච්චි කරලා තියෙනවා ඒ නිසා අනිවාර්යයෙන් මේක නිවැරදි configuration එක වෙන්න ඕනේ නංගී මල්ලියේ S configuration එක හොඳයි නංගී මල්ලියේ අපි කතා කරමු මේ අවසාන උදාහරණය මේ ඔබට පැහැදිලිවම පේනවා තරමක් සංකීර්ණ උදාහරණයක් මොකද chiral centers දෙකක් තියෙනවා මේ ස්ථානයත් chiral center එකක් මේ ස්ථානයත් chiral center එකක් මම ඉහළ chiral center එකට සම්බන්ධයෙන් R S configuration එක ගන්න කොහොමද කියන එක ඔබට පැහැදිලි කරනවා ඔබට පුළුවන් homework එකක් විදියට පහළ සිටින chiral center එකේ configuration එක මොකක්ද කියලා තීරණය කරන්න හොඳයි උඩ chiral center එකේ ඉන්න carbon ඔබට පේනවා සම්බන්ධ වෙලා තියෙනවා එකිනෙකට වෙනස් කාණ්ඩ හතරකට ඒකයි මම කිව්වේ මේක chiral center එකක් කියලා ඒ අනුව bromine අංක එක priority ලබා දිය යුතුයි ප්‍රශ්නේ තියෙන්නේ මෙතන උඩ ඉන්නේ කාබන් පරමාණුවක් ඒ වගේම තමයි මේ මෙතන වරද්ද ගන්න නැතුව බලන්න මෙතන ඉන්නේ කාබන් පරමාණුවක් යනුව මෙතනදී ප්‍රයොරිටි තෝරා ගැනීම මම මේ ඔබට ස්පොට්ලයිට් එකෙන් පෙන්වන කාබන් පරමාණු දෙකම ෆස්ට් ප්‍රයොරිටි අතින් ගත්තම සමානයි එහෙමනම් දැන් ඔබ විසින්
නිවැරදිව තීරණය කළ යුතුයි සෙකන්ඩ් ප්‍රයොරිටි එක. ඔබට පේනවා මෙම කාබන් පරමාණුව සම්බන්ධ වෙලා ඉන්නේ ෆ්ලුවරින් පරමාණුවකට. ඒ අනුව පළවෙනි ප්‍රයොරිටි එක ෆ්ලුවරින්ට. මේ පැත්තෙන් සම්බන්ධ වෙලා ඉන්නේ කාබන් පරමාණුවකට. පහළ සම්බන්ධ වෙලා ඉන්නේ හයිඩ්‍රජන් පරමාණුවකට. ඒ වගේම උඩ කාබන් සම්බන්ධ වෙලා ඉන්නේ හයිඩ්‍රජන් පරමාණු තුනකට. දැන් ඔබට ප්‍රයොරිටි ලබා දෙන්න පුළුවන් ඉතාම සරලව මේ අනුව අංක දෙක ලබා දිය යුත්තේ ෆ්ලුවරින් සිටින නිසා පහළ කාබන්ට උඩ ලබා දෙන්න ඕනේ අංක 3 අවසාන වශයෙන් 4 අංක හයිඩ්‍රජන්ට ලබා දෙන්න ඕනේ මේකත් මම ඔබට කලින් පැහැදිලි කරා වගේම ඩෑෂස් දෙකක් සහ වෙජර්ස් දෙකක් අතර තියෙන ප්‍රශ්නයක් අංක 4 ලැබිලා තියෙන්නේ ඔබට පේනවා වෙජ් එකකට නමුත් අපි දන්නවා අංක 4 ලැබෙන්න ඕන ඩෑෂ් එකකට එහෙම නැත්නම් අපිට සැප්රෝල් එක පාවිච්චි කරන්න වෙනවා මේකද මෙතනදී පොතේ අනිවාර්යෙන්ම අංක 4 තියෙන්නේ වෙජ් එකක නිසා ඔබට සිද්ධ වෙනවා ඒක ඩෑෂ් එකකට කන්වර්ට් කරන්න මම මෙහිදී ඩෑෂ් එක විදිහට අංක 3 තෝරගන්නම් ඔබට ඕනේ නම් අංක 2 තෝරගන්නත් පුළුවන් අංක 3 අංක 4 බවටත් මෙයා අංක 3 බවටත් පත් කරනවා දැන් බලන්න කොහොමද arrangement එක තියෙන්නේ 1 2 3 තියෙන පුතේ මේ අතට ඒ කියන්නේ S configuration එකක් තියෙන්නේ අපි swap rule එක පාවිච්චි කරා ඒ නිසා මේක නිවැරදි configuration එක R configuration එක වෙන්න ඕනේ යනු ඔබ විභාගෙදී ෆිෂර් ප්‍රොජෙක්ෂන් එකේ කයිලර් සෙන්ටර්ස් දෙකක් තියෙන නිසා මෙන්න මෙතනින් නිරූපණය කරන්න මේකේ තියෙන සැබෑ configuration එක මොකක්ද කියන එක අපි S configuration නෙමෙයි සලකන්නේ R configuration මොකද මේකේදී swap rule එක පාවිච්චි කරපු නිසා හොඳයි මේ විදිහටම පුතේ ආඩ පොළුවන් පහල ඉන්න කයිරල් සෙන්ට් එකේ configuration එක තීරණය කරන්න ඔබ මේ තීරණය කරලා පහල වීඩියෝ එක පහලින් comment තීරුවේ comment කරන්න මොකක්ද ඉවර්දි configuration එක කියලා හොඳයි පුතේ මේ අවසන් වන්නේ හත වීඩියෝව RS නාමකරණය යටතේ තවත් සංකීර්ණ RS නාමකරණ වීඩියෝකින් හමු වෙනතුරු ඔබට සමු දෙනවා ඊටත් මෙබඳු වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරන්න දෙකින් දිගටම කාබනික රසායනයේ සම්බන්ධයෙන් යෙදෙන සංකීර්ණ සිද්ධාන්ත ඉතාම සරලව ඔබට ගෙන ඒමට බලාපොරොත්තු වෙනවා බොහොම ස්තුතියි